welcome back to my YouTube channel. My YouTube channel එක තමයි plus point with Sanduni Fernando. ඉතින් මම මේ YouTube channel එකෙන් දෙන්න උත්සාහ කරන්නේ AutoCAD එක අලුතින් ඉගෙන ගන්න කෙනෙක්ට. එතකොට plans අලුතින් පටන් ගන්න. plan සම්බන්ධ කිසිම knowledge එකක් නැති කෙනෙකුට කොහොමද plan එකක් කරා යන්නේ? එතකොට ඒ plan එක කරා යනකොට අපිට මුලින්ම හම්බ වෙන අද මම කතා කරන්න යන මාතෘකාව unit and limits. unit කියන්නේ මොකද්ද? limits කියන්නේ මොකද්ද? මේ දෙක හදාගන්නේ කොහොමද කියන එක මම වැඩි කතාවක් කරන්න යන්නේ නැති ඉක්මනට ඔයගලන්ට කියලා දෙන්න. මම සාමාන්‍ය විනාඩි 10ක වගේ shots වලින් ඔයගලන්ට මේ පාඩම් ටික කියලා දෙන්න උත්සාහ කරනවා. මොකද මම කැමති නැහැ මේක ඕනාටලා දික් වෙන්න ගියොත් මේ වීඩියෝ එක ඔයගලන්ටත් එපා වෙනවා. මටත් ඒ දවස්වල තිබ්බ ප්‍රශ්න තමයි ඕනාටලා වීඩියෝ එක දිග වැඩි. ඒකට එපා වෙනවා. ඉතින් අනිවාර්යෙන් unit limits හදාගන්න පුරුදු වෙන්න ඕනේ. මටත් ඒ කාලේ ප්‍රශ්න තිබ්බා. මමත් YouTube channels වලින් හෙව්වා. ඒ වුණාට මට හරියට solution සම්පූර්ණ නැහැ. හැබැයි වැඩ කරන ඒ ශාස්ත්‍රයත් එක්ක වැඩ කරනකොට ඒ දේවල් කරනකොට මට experience එක මම ඉගෙන ගත්තා. මට teachersලා ඉගෙනුවා. අන්න ඒ දේවල් හින්දා හරියටම කොහොමද? කියන්නේ මට මේ වීඩියෝ එක බලන 10 දෙනෙක්ගෙන් අඩු තරමේ 3 දෙනෙකුටවත් මේ ප්‍රශ්න එනවා. එක්කෝ අලුත් බිගන කෙනෙක්ට නම්. හැබැයි සමහරක් අය ඉන්නවා කාලයක් තිස්සේ පාවිච්චි කරලා ඒ වුණාට දැන් AutoCAD එකේ drawings ගැන වැඩි කරන්නේ නැහැ. එතකොට අමතක වෙනවා. එතකොට ආයෙ try කරන්න කාලයක් යනවා. recall කරන්න ඕනේ. ඉතින් මම හිතුවා අන්න ඒ වගේ කෙනෙක්ට මේ වීඩියෝ එක මම මේ හදන වීඩියෝස් ටික ප්‍රයෝජනවත් වෙයි කියලා ඉස්සරහට ලොකු plans වගේක් හිතේ තියන් ඉන්නවා. මේක හරහාම ගෙනියන්න අපි බලමු ඒවත්. දැන් අපි වැඩි කතා නැතුව ඉක්මනටම අපේ unit and limits හදන්නේ කොහොමද කියලා බලමු. දැන් මම CAD drawing එක open කරගත්තා. ඊට පස්සේ මෙතන තියෙන drawing 4 කියලා එකක්. දැන් මම මෙතන කරන්න හදන්නේ මුලින්ම මගේ drawing එක save කරගන්න. හේතුව හදිස්සියවත් power cut එකක් ගියොත් මගේ මහන්සිය වතුර යන හින්දා. අන්න ඒ හේතුව හින්දා මම ඉක්මනටම මේක save කරගන්නවා. මෙන්න මෙතන තියෙනවා save කියන එක. ඒක click කරාම අපිට එනවා මෙන්න මෙතන file name කියලා එකක්. එතකොට මම මේක delete කරලා මම Sanduni dr 123 කියලා දෙනවා file name එක විදියට. ඕගොල්ලන්ට project එකේ නම හරි මොකක් හරි දාන්න පුළුවන්. ඊට පස්සේ මේ මෙතන තියෙනවානේ desktop එක. මේ desktop එකේ තමයි මම දැනට save කරගන්න. නැත්නම් ඕගොල්ලන්ට කැමති folder එකක save කරගන්න පුළුවන්. මගේ පහසුවෙන් මම desktop එක ගාව click කරා. desktop එකේ save කරා. දැන් ඔන්න ලස්සනට Sanduni dr 123 කියලා අපේ මේකේ වැටලා තියෙනවා. ඊට පස්සේ දැන් මුලින්ම වීඩියෝ එකේ කියන්නේ units හදනවා කියලානේ. මෙන්න මෙතන format, කියන්නේ file, edit, view, insert, format කියන එකට ගියාට පස්සේ මෙන්න පල්ලෙහැම තියෙනවා. පල්ලෙහැම නෙමෙයි හරි තියෙනවා. units කියලා එකක්. ඒක click කරාමත් අපේ unit එකේ settings හදා ගන්න පුළුවන්. නැත්නම් තව ලේසි ක්‍රමයක් තමයි keyboard එකේ command bar එක තියෙනවනේ. මෙන්න මෙතන command bar එකේ අපි u කියලා type කරනවා. ඒ දෙකටම කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. u කියලා type කරාම units එනවා. මේක click කරා. ඔන්න දැන් අපි units හදන්නේ. මේකේ length type එක අහනවා. ඊට පස්සේ මම දීලා තියෙනවා decimal. decimal කියන්නේ අපි drawings අඳින ක්‍රම දෙකක් තියෙනවා. එක්ක architectural drawing, house plan අඳිනකොට නැත්නම් decimal වලින්. decimal කියන්නේ අපි millimeters වලින් අඳිනවා. architectural drawing එකක් කියලා කියන්නේ අඩි අඟල් වලින් අඳිනවා නම් ඒ කියන්නේ feet and inches වලින් අඳිනවා නම් අපි architectural තමයි පාවිච්චි කරන්නේ. මම ගොඩක් ඇඳලා තියෙන decimal නිසා මට ප්‍රශ්නයක් නැහැ. දෙකකින් අඳින්න පුළුවන්. ගොඩක් ඇඳලා තියෙන decimal හින්දා මම decimal දාගන්නවා. precision කියන එකේ තියෙනවා මෙන්න මේක. මොකද්ද මේ 0.0.0.0 කියලා දීලා තියෙනවා. මොකද්ද මේ? දැන් අපි හිතන්නකෝ අපි සාමාන්‍යයෙන් measurement එකක් ගන්නවා. දිගක් හරි පළලක් හරි උසක් හරි 101.2. එතකොට අපි select කරන්නේ මෙන්න මේක. 101. ඒ දශම ස්ථාන එකක් තියෙනවා. එතකොට මේ round සංඛ්‍යාවක් අරගෙන වැඩක් නැහැ. දශම ස්ථාන 3ක් තියෙනවා. 500.123. එහෙම කිව්වොත් අපි දශම ස්ථාන 3කට අදාළව ගන්න. දැන් සාමාන්‍යයෙන් house drawing එකක් අඳිනකොට round ගණන් තමයි ගන්නෙ. දශම දිග පළලවල් මේ දශම ස්ථාන වලට ගන්නෙ නැහැ. ඒ හින්දා මම මෙතන round සංඛ්‍යාවක් කරගන්නවා. ඊට පස්සේ මෙතන scale එක. ඒක අපි දෙනවා
මිලිමීටර්ස් වලින්. මොකද මෙතන ඩෙසිමල් හදුවා නම් අනිවාර්යෙන් අපි මිලිමීටර්ස් වලින් තමයි දෙන්න ඕනේ. ඊට පස්සේ ඇන්ගල් ටයිප්. මොකද මේ ඇන්ගල් ටයිප් එකක් කියන්නේ පොඩි අදහසක් දෙන්න. දැන් ඔයගොල්ලන් වහලක් අඳිනවා ගේක. ගේක වහලක් අඳිනකොට ඒකේ ඇන්ගල් එකක් තියෙනවානේ. වතුර වැටෙන්න වැහි වතුර වැටිලා පල්ලෙහාට බේරිලා යන්න ඇන්ගල් එකක් දෙන්න ඕනේ. සමාන අංශක 15ක් වගේ. එතකොට දෙනකොට අපි length එක දෙන්නේ ඩෙසිමල් වලින්. මිලිමීටර්ස් වලින් තමයි දෙන්නේ. අංශක ගාන ඩිග්‍රීස් වලින්. එතකොට ඒකත් ඕකේ දැන් තියෙන විදිහට මම දැන් ඕකේ කරනවා. දැන් අපි යුනිට්ස් හදලා ඉවරයි. ඊට පස්සේ ලිමිට්ස් හදන්න ඕනේ. මම ඔයගලන්ට ලිමිට්ස් හදන්නේ ඇයි කියලා මම පොඩ්ඩක් කියලා දෙන්නම්. ඇයි මේ කරන්න හේතුව? අපි මොකක් හරි දෙයක් කරනවා නම් ඒකට හේතුවක් තියෙන්න එපා. මේ ලිමිට් එක හදන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔයගලන්ට පේනවා මෙතන මේ මම මේ කර්සර් එක අරගෙන යන තැන මේක virtual area එකක්. කියන්නේ කෘත්‍රිමව අපිට හදලා දීපු drawing එක අඳින්න හදලා දීපු area එකක්. මේක අපි zoom in zoom out කරාට පස්සේ ඕන තරම් අපිට drawing අඳින්න පුළුවන්. හැබැයි මේ ලිමිට් එක හදුවේ නැති වුණොත් මම ඔයගලන්ට උදාහරණයකින්ම පෙන්නන්න. මම මෙතන auto on කරගන්න. auto on කරන්නේ අපි ලම්බක ඒ කියන්නේ කෙලින් ඉරි ඇඳ ගන්න. තිරස් සිරස්. එතකොට මම vertically මේ line එකක් මෙහෙම ඇඳ ගන්නවා. enter කරා. දැන් මට ඕනේ මෙයාට සමාන්තරව 225ක් ඈතින් රේඛාවක් අඳින්න. offset කරා 225 enter. දැන් ඕගොල්ලන්ට පේනවද මෙයාට ඈතින් මේ දැන් ඔයගොල්ලන් හිතන්න මම ඇත්තම මම ඇඳපු drawing එකක් පෙන්නන්නම් බද්දකම ප්‍රොජෙක්ට් එකේ. මේකේ මේ තමයි floor plan එක. එතකොට මේ මෙතන 225 ගත්තොත් මේයි අතර පරතරය 225යි. මේ වගේ පරතරයක්ද මෙතන තියෙන්නේ. මේ drawing එකට ගියා. මේ එන ඈතයි. ඒ 225 තමයි. හැබැයි අපි මේක මෙන්න මේ විදියට හදා ගන්න ඕනි හින්දා සමහරක් වෙලාවට මෙහෙම තියෙන්නේ නැහැ. කොහේ තියනවද කියලා හිතා ගන්න බෑ. ඒ තරම් ඈතයි. අන්න ඒක හදා ගන්න ඕනි හින්දා තමයි මේ ලිමිට්ස් හදන්නේ. ඒ කියන්නේ අපිට පේන පරාසයේ drawing එක අඳින්න ඕනි හින්දා. දැන් මම කරන්නේ මම undo කරන්නම්. කොහොමද අඳින්න එපා. මුලින්ම format එකේ ලිමිට්ස් ගන්නත් පුළුවන්. මෙතන තියෙනවා මේ format එකේ drawing limits කියලා. එහෙම කරන්නත් පුළුවන්. නැත්තම් මම සාමාන්‍යයෙන් යන්නේ L කියලා ගැහුවට පස්සේ limits එනවා. මකල්ලා ඊට පස්සේ කියනවා මෙන්න මෙතන limits specify lower left corner. ඒ කියන්නේ ඔයගලන් දැකලා දන්නවා O level එහෙම කරලා තියෙන කෙනෙක් අනිවාර්යෙන් දන්නවා XY අක්ෂය. එතකොට XY අක්ෂයේදී ඔයගොල්ලන් මෙහෙම මේ රෙක්ටැන්ගල් එකක් ඇන්දොත් ඇන්දොත් මෙන්න මේක තමයි ඔය අර මේ left corner එකේ coordinates කියලා කියන්නේ. ඒ කියන්නේ ඛණ්ඩාංක coordinates වලට අපි කියනවා ඛණ්ඩාංක කියලා. එතකොට අපි දෙන්න ඕනේ මෙන්න මේ left coordinate එක මේ බිඳුවයි බිඳුව. ඊට පස්සේ right angle coordinate එක අපි දෙනවා අපිට කැමති ගානක්. ඒ කියන්නේ අපේ drawing එක කොච්චර පරාසයකටද යන්නේ අපිට ඊට වඩා වැඩි ගානක් දුන්නොත් අපිට ඒ සීමාවේ drawing එක අඳ ගන්න පුළුවන්. ඉතින් එහෙම ඒ තමන්ට කැමති ප්‍රමාණයක් දෙන්න පුළුවන්. එහෙම මේ මම මේ ඔයගලන්ට දැනගන්න මේ කියන්නේ අපිට කැමති ප්‍රමාණයක් දෙන්න පුළුවන්. මම දැන් ආයි limits වලට යන්න. limits on a limits specify lower left corner. එතකොට අපි මෙතන දානවා 0,0 කියලා enter press කරා. ඊට පස්සේ අහනවා limits specify upper right corner. ඒ කියන්නේ මම ඔයගලන්ට අර rectangle එකේ උඩ right upper right corner එක පෙන්නුවේ. ඒකට මම දාගන්නවා 9000 කැමති ගානක් ඔයගලන්ට කැමති ගානක් දාන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. 9000කම 9000 දැම්මා. enter press කරා. දැන් ඔන්න ඊට පස්සේ කරන්න ඕනේ Z key එක ඉබුවා. මේගොල්ලන්ගේ
මේ කීබෝඩ් එකේ තියෙන ඉසෙට් කී එක ඉසෙට් එන්ටර් එන්ටර් ගැහුවා. දැන් අපි බලමු ආයේ මේ අර 225 වෝල් එක අඳින්න පුළුවන්ද කියලා. ඕතෝන් කරා මම vertical line එකක් ඇඳා. ඒකට offset එකක් දෙනවා 225ක. මම මේ offset ඒ හැම tool එකක් ගැනම ඔයගලන්ට A to Z කියලා දෙනවා. බය වෙන්න එපා. ඉස්සෙල්ලා අපි focus එක දෙමු unit and limits වලට. 220 මම මේ කරන පිළිවෙලට වීඩියෝ එකේ කරන පිළිවෙලට ඔයගොල්ලොත් කරන් 225ක් ගැහුවා enter කරා. ඊට පස්සේ මේක ක්ලික් කරා. ඔන්න බලන්න. ඉස්සෙල්ලා වෙනසයි දැන් ඉස්සෙල්ලා drawing එකේ තිබ්බ පරතරයයි දැන් drawing එකේ තිබ්බ මේ wall thickness එකේ පරතරයයි බලන්න. ඔයගලන්ට කැමති drawing එක limit එක හදාගත්තට පස්සේ ඇඳ ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි unit and limits වල setting out එක හදිලි ඉවර වෙන්නේ. ඔයගොල්ලන් දන්නවා ගයක් හදනකොට ෆවුන්ඩේෂන් එකත් අපි හරියට දාගන්න ඕනේ. එහෙම නැති වුණොත් අපිට බිත්ති එක මත ගොඩනගන්න බෑ. ඒ වගේ තමයි බේසික් එක අපි හරියට දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට ලොකු ලොකු වැඩ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද units හරි limits හරි බැරි වෙච්ච කෙනෙක්ට අලුත් බිගන කෙනෙක් නැත්නම් අමතක වෙලා තියෙන කෙනෙක්ට මේ වීඩියෝ එක බලලා අදහසක් ගන්න පුළුවන්. ඒගොල්ලන්ට අලුත් දෙයක් නෙමෙයි මේක ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේක පුළුවන් වුණා නම් ඔයගොල්ලන් මේක වැදගත් කියලා හිතනවා නම් මේක এডুকেෂනල් ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේක හව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ වගේ අලුත්ම ඒ කියන්නේ first episode එකේ limits and units කියලා දෙනවා. second episode එක third එක ওই විදිහට episodes යනවා. එතකොට ඒගොල්ල කොහොමද layers හදන්නේ, tools මොනවාද, කොහොමද අඳින්නේ, dimensions style එක හදන්නේ කොහොමද හරියටම ඔන්න ඔය වගේ දේවල් කියලා දෙනවා. plan එකක් යනවා. මම ඔයගොල්ලන්ට plan එකක් අඳපු එකක් පෙන්නුවා. ඉතින් ඒ වගේ ලොකු ලොකු වැඩවලට යනවා. ලොකු දෙයක් plan කරගෙනත් තියෙනවා ඉස්සරහට මේක ඔස්සේ අරගෙන එන්න. ඉතින් ඒ වගේ දේවල් බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා bell icon එක click කරන්න. මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයගොල්ලන්ට notification එක එනවා. ඒ වගේම තමයි channel එක subscribe කරන්න අමතක කරන්න එපා. නැවතත් කියනවා ඔයගොල්ලන්ගේ යාළුවෝ කවුරු හරි ඉන්නවා නම් මේ වගේ දෙයක් වුමනා. ඒ කියන්නේ මේ වගේ channel එකකින් හරි ඉගෙන ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේක share කරන්න කියලා ආදරෙන් ඔයගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා.